ආයුබෝවන් මගේ යාළුවෝ හැමෝටම. ඉතින් ඔන්න මම අදත් ඔයාලට අලුත්ම අලුත් පාඩමක් කරගෙන ආවා. ඊට කලින් අපිත් එක්ක අද අලුතින් යාළුවෙක් එකතු වෙනවා නම් මුලින්ම ඔයාලා කරන්න ඕනේ අපේ මේ වැඩසටහනේ පළවෙනි පාඩම බලන්න. පළවෙනි පාඩමේ ඉඳලා පිළිවෙලට බලාගෙන එන්න. ඉතින් මේ වෙනකන් කරපු හැම පාඩමකම ලින්ක්ස් ටික පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ඔයාලට දීලා තියෙනවා. ඉතින් පිළිවෙලට මේ වැඩසටහනත් එක්ක එකතු වෙන්න. ඉතින් මම ඔයාලට මේ දවස්වල පොඩි පොඩි වාක්‍ය කියලා දෙනවා. ගොඩක් සරල වාක්‍ය පොඩි පොඩි දෙබස් කියලා දෙනවා. හැම සෙනසුරාදම ඉතින් ඒ වගේම සරල දෙබස් ටිකක් අදත් මම ඔයාලට කියලා දෙනවා. අපි එහෙනම් වැඩි වෙලා ගන්නේ නැතුව බලමු අද ඉගෙන ගන්න යන්නේ අලුත් වාක්‍ය ටික මොනවද කියලා. ඉතින් අද මුල්ම වාක්‍ය තමයි we have power now let's switch on the computer we have power now let's switch on the computer. ඉතින් we have power now කියලා කියන්නේ අපිට දැන් කරන් තියෙනවා. Let's switch on the computer. අපි computer එක on කරමු. We have power now. Let's switch on the computer. අපිට දැන් කරන් තියෙනවා. අපි computer එක on කරමු. ඊළඟට තියෙනවා okay. Shall we draw a picture? Okay. Shall we draw a picture? Okay. හරි. Shall we draw a picture? අපි චිත්‍රයක් අඳිමුද? ඊළඟ එක තමයි how can we do that? How can we do that? අපි කොහොමද ඒක කරන්නේ? How කියන්නේ කොහොමද? Can we do that? අපි ඒක කරන්නේ. ඊළඟට open the paint application. Then we can draw pictures. මේකෙන් කියන්නේ paint කියන application එක open කරන්න ඊළඟට අපිට චිත්‍ර අඳින්න පුළුවන්. මේ පොඩි වාක්‍ය දෙකක් තමයි එකට දීලා තියෙන්නේ මම. ඉතින් ඔයාලට මේ එකින් එක තේරුම් ගන්න පුළුවන්. ඊළඟට ඔන්න ප්‍රශ්නයක් අහනවා. Do you know how to shut down the computer? Do you know how to shut down the computer? ඒ කියන්නේ මොකද්ද? ඔයා දන්නවද computer එක shut down කරන්න? Do you know? ඒ කියන්නේ ඔයා දන්නවද? How to කොහොමද shut down the computer? Computer එක shut down කරන්න. ඉතින් shut down කරනවා කියන්නේ මේ computer එක off කරන්න දන්නවද කියලා තමයි අහන්නේ. Yes, I know how to do that. ඔව් මම දන්නවා ඒක කරන විදිහ. මම දන්නවා ඒක කරන්නේ කොහොමද කියලා. ඉතින් ඔන්න ඔය දේ තමයි මේකෙන් කියවෙන්නේ. ඊළඟ එක තමයි Computer is a very important device. Computer is a very important device. ඒ කියන්නේ මොකද්ද? Computer එක ගොඩක් වැදගත් උපකරණයක්. Computer is a very important device. Important device කියලා කියන්නේ වැදගත් උපකරණයක්. ඊට පස්සේ අපහු තියෙනවා but sometimes it's bad. ඒ කියන්නේ නමුත් සමහර වෙලාවට ඒක නරකයි. But නමුත් sometimes සමහර වෙලාවට it's bad. ඒක නරකයි. Bad කියන්නේ නරකයි. It's bad. ඒක නරකයි. එහෙනම් මේ දෙකම චුට්ටක් බලමු. Computer is a very important device but sometimes it's bad. Computer is a very important device. Computer එක ඉතාම වැදගත් උපකරණයක් but sometimes it's bad. ඒ කියන්නේ නමුත් සමහර වෙලාවට ඒක නරකයි. ඉතින් මෙන්න මේ වගේ පොඩි පොඩි වාක්‍ය වලින් ඔයාලට computer එක ගැන පොඩි විස්තරයක් කරන්න පුළුවන්. ඉතින් මම ඔයාලට මේ පහුගිය දවස් ටිකේම computer එක ගැන තමයි පොඩි පොඩි දෙබස් දුන්නේ. ඉතින් මේ විදිහට මම ඔයාලට පොඩි දෙයක් ගැන දවසක් විදිහට මේ වගේ පොඩි පොඩි විස්තර ටිකක් කියන්න කියලා දුන්නේ. මේක ගොඩක් වෙලාවට පොඩි අයට වැදගත් වෙනවා. ඉස්කෝලේ යනකොට පොඩි පොඩි රචනා ලියන්න යනවා. ඉතින් කවදා හරි ඔයාලට computer එක ගැන ලියන්න හරි කියන්න හරි වුණොත් මේ දේවල් ටික ඔයාලට මතක තිබ්බනම් මේකෙන් ගොඩක් දේවල් ඔයාලට කියන්න පුළුවන්. ඉතින් ඒක නිසා එයාලා මේ වගේ දේවල් ගැන චුට්ටක් දැනගෙන හිටියොත් ඒක එයාලට ගොඩක් ලේසි වෙයි. ඊළඟ වාක්‍ය තමයි we should know how to use it properly. We should know how to use it properly. ඒ කියන්නේ අපි දැනගන්න ඕනේ ඒක හරියට පාවිච්චි කරන්න. We should know අපි දැනගන්න ඕනේ how to use it. ඒක කොහොමද පාවිච්චි කරන්න කියලා properly හරියට. ඉතින් එහෙනම් ඔයාලා දැන් මේ properly කියන වචනේ ටිකක් ඉගෙන ගන්න. මේක දාලා එක එක දේවල් කියන්න බලන්න. මෙන්න මේ වගේ දේවල් ඔයාලට මේ වාක්‍යයෙන් කියන්න පුළුවන්. You should know how to talk properly. ඒ කියන්නේ ඔයා දැනගන්න ඕනේ හරියට කතා කරන්න. You should know how to do it properly. ඒ කියන්නේ ඔයා දැනගන්න ඕනේ ඒක හරියට කරන්න. You should know how to learn properly. ඒ කියන්නේ ඔයා දැනගන්න ඕනේ හරියට ඉගෙන ගන්න. ඉතින් අන්න ඔය විදිහට ඔයාලට මේ වගේ වාක්‍ය වලින් කියන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලා මේ properly කියන එකත් දැන් ටිකක් වැඩිපුර කියලා පුරුදු වෙන්න. ඊළඟට ඔන්න ප්‍රශ්නයක් අහනවා. How much is a computer now? How much is a computer now? ඒ කියන්නේ computer එකක් දැන් කීයක් වෙනවද? How much? ඒ කියන්නේ කීයක් වෙනවද කියලා අහනවා. Is a computer now? දැන් computer එකක්. ඊට පස්සේ කියනවා it's about 50,000 rupees.
it's about 50,000 rupees. ekenne rupiyal 50,000ක් වගේ වෙනවා. ඉතින් මෙතන මේ about කියනක දාලා තියෙන්නේ මේ හරියටම කියන්නේ නැහැ රුපියල් 50,000ක් වෙනවා කියලා. මෙතන කියන්නේ රුපියල් 50,000ක් විතර වෙනවා කියලා. ඉතින් අපි හරියටම දෙයක් කියන්නේ නැතුව විතර වගේ අන්න එහෙම කියනවා නම් මේ about කියනක අපිට දාලා කියන්න පුළුවන්. ඉතින් ඒක නිසා තමයි මෙතනට about කියනක දාලා තියෙන්නේ. it's about 50,000 rupees. ekenne රුපියල් 50,000ක් විතර වෙනවා. ඉතින් එහෙනම් ඔය වාක්‍ය ටික ඔයාලා පොඩි අයත් එක්ක හොඳටම පුරුදු වෙන්න. ඉතින් ඔන්න ඔය වාක්‍ය ටික තමයි ඔයාලට මේ සතියේදී පුරුදු වෙන්න තියෙන්නේ. පොඩි අයත් එක්ක මේව හොඳටම පුරුදු වෙන්න. ඔයාලත් මේව හරියට ඉගෙන ගන්න. ගොඩක් සරලව මේව කියලා දෙනකොට පොඩි අයට පැහැදිලිව කියලා දෙන්න. අපි එහෙනම් තවත් අලුත් පාඩමකින් ලබන සතිය හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.